ආයිබෝවන් දැන් රැකියා පියසින් අපි අද මේ විදිහට කලිසමක් මසා ගන්නා හැටි තමයි පාඩම ලෙස කරන්නේ. මේ සඳහා අපිට මිමි අවශ්‍ය වෙනවා. අවශ්‍ය උස අපි අරන් තියෙනවා අඟල් 18ක්. මේ උස ප්‍රමාණය ගන්නකොට ඕගොල්ලන් අඳින ඉනේ ඉඳලා උස ගන්න දණහිසට වඩා අඟල් 2ක් විතර අඩුවේ. ඉනවට අරන් තියෙනවා මේ අඳින ඉන තමන්ගේ ඉනවට නෙමෙයි ඊට පහළින් අඳින ඉනවට තමයි මේ අරන් තියෙන ඉනවට උස. දැන් අපි රෙද්දක් නැම්මට එලාගෙන තියෙනවා. නැම්මට එලාගෙන මෙතනින් ඉන රේඛාව ලකුණු කරගෙන තියෙනවා. එතන ඉඳලා අඟලක් අපි පහළට තියලා තියෙනවා. මේ අඟල අපිට නවලා ඇතුළට පටියක් දාගන්න කෝඩ් එකක් දාගන්න. එතනින් එහාට අපි අරන් තියෙනවා උස අඟල් 18ක්. මේ තියෙන්නේ එතන ඉඳලා අඟල් 18ක් උස අරන් තියෙනවා. වාටිය නවල මහන්න අඟල් 2ක් ලකුණු කරලා තියෙනවා. අපි දැන් බලමු මේකේ මිමි හදාගන්න හැටි. මෙතනදී අපි උස ප්‍රමාණය අරගෙන මෙතන ඉඳලා මෙතෙන්ට 18ක් තියෙනවා. මේක සමාන කොටස් තුනකට බෙදා ගන්නවා. මේක 1 නම් මේක 2 නම් මේක 3. මේ කොටස් තුන සමාන කොටස් තුනකට බෙදාගත්තා. බෙදාගෙන ඉවර වෙලා අපි දැන් ඉනවට ප්‍රමාණයට ඉනින් භාගයක්. ඒ කියන්නේ ඉනවට 26ක් නම් අඟල් 13ක්. ඉනවට 30ක් ලෙස ගත්තොත් අඟල් 15ක්. ඒ ආකාරයට ඉනට ඉනින් භාගයක් එකතු කරලා ඒ ප්‍රමාණය 4න් බෙදෙනවා. මේ 4න් බෙදපු ප්‍රමාණය අපි මේ උඩ රේඛාවේ ලකුණු කරනවා. 9යි 3 කාලා. ලකුණු කරලා අපි මේ රේඛාව කෙලින් අඳිනවා පහළට. මේ දෙවන රේඛාවේ කෙරවල වෙනවා. සම්බන්ධ කරලා අපි මෙතන ඉඳලා අඟල් 2ක් පමණ මේ පැත්තට කරලා මෙතිනුත් 2ක් විතර උඩට ලකුණු කරලා මේ වගේ වක්‍රයක් අඳිනවා. ඊට පස්සේ අපි මේක යා කරනවා වාටිය රේඛාව දක්වා. මේක වාටිය නැම්ම රේඛාව. මේක වාටිය රේඛාව. යා කරලා ඉවර වෙලා ඔයගලන්ට අවශ්‍ය නම් මෙතන පොඩි හැඩයක් ගන්න පුළුවන්. අඟලක අඟල් භාගයක විතර අවශ්‍ය නම් හැඩයකට කපා ගන්නත් පුළුවන්. මේක තමයි කලිසමේ කොටස්. මෙතන අපි නැම්මට තියලා කොටස් දෙකක් කපා ගත්තා. අපි රෙද්දේ කපනකොට කොටස් 4ම එකට කපා ගන්නවා. දැන් අපි බලමු මේක රෙද්දේ කපා ගන්නා අයුරු. මේ තමයි අපි කලිසම මහන්න ගත්ත රෙද්ද. මෙතන තියෙනවා රෙද්ද මේ විදිහට අරගෙන මෙහෙම නැම්මෙන් නමාගෙන කොටස් 4ක් තියෙනවා. මෙතන නැම්ම, මෙතන බලවාටි නම් බලවාටි 4යි. මේ ආකාරයට රෙද්ද නවා ගන්නවා. මෙතන තමයි ඉන්න. දැන් අපි උඩ ඉඳලා අඟලක් ලකුණු කරනවා. මේක ඉලාස්ටික් එකක් දාලා නැත්නම් කෝඩ් එකක් දාලා මහගන්න. මෙතන ඕගොල්ලන්ට අඟලක් හෝ අඟල් එකමාරක් තියාගන්න පුළුවන්. මම අඟලයි තිබ්බේ. අඟලක් තියලා මෙහිම හරස් රේඛාවක් අඳින්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට මේ රූලේ ප්‍රමාණයට හරි මේක ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි උස අඟල් 18ක් අරන් තියෙනවා. මේ 18 ලකුණු කරනවා. උස අඟල් 18යි. ඉතින් ඉඳලා වාටියට අඟල්
දෙකක් එකමාරක් අවශ්‍ය ප්‍රමාණයක් ඔයගොල්ලෝ තියාගන්න. දැන් මේ අඟල් 18 ප්‍රමාණය සමාන කොටස් තුනකට ඔයගොල්ලෝ බෙදා ගන්න ඕනේ. එතකොට අපිට එනවා අඟල් 6 බැගින් එක කොටසක්. මේ ආකාරයට අඟල් 6 බැගින් එක කොටසක් අපිට එනවා. මේ පළවෙනි කොටස, මේ ටික පළවෙනි කොටස, දෙවෙනි කොටස, තුන්වෙනි කොටස. හරස් රේඛාවල් ඇඳ ගන්න. ඉන 26යි. ඉන 26ට අපි එකතු කරා ඉනෙන් භාගයක්. 4න් එකතු කරලා 4න් බෙදුවාම අපිට 9.3 කාලක් ආවා. මම 9.3 කාල මෙතන ලකුණු කරනවා. මෙතනත් ඒ 9.3 කාලම ලකුණු කරනවා. මේ ලක්ෂ්‍ය අපි යා කරනවා. අපි හරස් රේඛාවේ අඟල් 2යි උඩට අඟල් 2යි ලකුණු කරනවා. මෙතනින් අඟල් 3 කාලක් විතර තියෙන්න, කෝණේ ඉඳලා 3 කාලක් විතර තියෙන්න මේ වක්‍රය අපි ඇඳ ගන්නවා. වාටි රේඛාව දක්වා කෙලින් රේඛාවක් අඳින්න. ඔයගලන්ට අවශ්‍ය නම් මෙතන පොඩ්ඩක් මේ ආකාරයට හැඩ කරලා ගන්නත් පුළුවන්. දැන් අපි මේක කපා ගමු. වාටිය නැම්ම රේඛාවෙන් නමලා කපනවා. මෙන්න මේ ආකාරයේ හැඩයක් එනවා. මෙතනත් අපි වෙන් කර ගන්නවා. කොටස් 4 වෙන්න මෙතනින් වෙන් කර ගන්නවා. ඉනත් වෙන් කර ගන්න. දැන් අපි මේක මහන හැටි බලමු. මෙන්න මෙතන ඉඳලා මේ කරුව දක්වා මහගෙන එනවා. අඟල් භාගයක් තියලා මහගෙන එන්න. ඒ ආකාරයට අනිත් පැත්තත් මහගෙන එන්න. අනිත් කොටස් දෙකත් අපි ඒ විදිහටම මහනවා. දැන් තියෙන්නේ මෙන්න මේ ආකාරයට. අපි මේ කොටස් දෙක අරගෙන මේ හොඳ පිටපැත්ත, මේකෙත් හොඳ පැත්ත අරගෙන මෙන්න මේ ආකාරයට තියාගෙන
මෙන්න මේ කරුව මසා ගන්න ඕනේ. කරුව මසනකොට මම මේ එක පැත්තක් මේ විදිහට නවා ගන්නවා. මේ පැත්ත මේ ආකාරයට නවාගෙන අපි මෙතෙන්ට පින් එකක් ගහ ගන්නවා. ඒ පින් එකක් ගහගෙන මේක මෙන්න මේ ආකාරයට මෙන්න මෙහෙම කෙලින් කරලා මේ ආවිදියට ඔයගොල්ලන් මෙතන ඉඳලා අඟල් භාගෙ තියලා මේ ආකාරයට මේ ටික මහගෙන යනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ කරුවට අඟල් දෙකක් විතර උඩින් මෙහෙම තියලා මහගෙන යන්න. එතකොට මේ මැහුම් පැත්ත මේ පැත්තටත් මේ පැත්ත මේ පැත්තටත් දෙපැත්ත මාරු වෙලා තියෙන්න ඕනේ. මේ ආකාරයට දෙපැත්ත මාරු කරලා මහගෙන ඉන්න පහළට. දැන් ඊළඟට මේ කොටස මහනකොට කරුවේ මේ කොටස ඉතිරි කොටස මහනකොට මෙතන ඉඳලා අඟල් දෙකක් විතර මේ පැත්තට යන්න. එතකොට කරුව දෙසරයක් මැහිලා තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ පටන් ගන්න ඕනේ ආයේ මෙතන ඉඳලා අඟල් දෙකක් විතර මේ හරියේ. එතකොට මැහුම් පාරවල් දෙකක් වදිනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේ දෙපැත්ත මහ ගන්න. අංශ දෙක මහ ගන්න. අඟල් භාගයට හිටින්න මහ ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේකේ ඉන ප්‍රමාණය මහන්න. මම ඉනට අඟලක් තිබ්බා. ඔයගොල්ලන්ට තියෙන්නේ අඟල් භාගයක් මෙහෙම නවන්න. ඉතුරු අඟල් භාගෙ මේ ආකාරයට නවන්න. එතකොට ඔයගොල්ලන්ට කෝඩ් එකක් පාස් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට ඉලාස්ටික් එකක් ගහන්න පුළුවන්. ඉලාස්ටික් එකක් ගහනවා නම් මෙතන අඟලක් නෙමෙයි අඟල් දෙකක් විතර තියන්න ඕනේ. මම මේ පාඩම වෙනම කරන්නම්. මෙතෙන්දී අපි මේ ආකාරයට නවලා ඉනේ වාටිය මහ ගන්නවා. මේ ආකාරයට ඉනේ වාටිය වටේම මහ ගන්න. ඊට පස්සේ මේ කලිසමේ වාටිය නවලා මහ ගන්න. මේ ආකාරයට වාටිය නවලා මසා ගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ ආකාරයට කෝඩ් එකක් ඉන්නට දාලා ගන්න පුළුවන්. මේ මසා නිම කරපු කොටකලස. සැන්ඩකියා පියස නරඹුවාට ගොඩක් ස්තුතියි. ඉදිරියටත් මෙවැනි සැන්ඩකියා අදහස් ලබා ගැනීමට අපිත් එක්ක අත්වල බැඳ ගන්න.